ඒ ඇයි? එතකොට ඒ අම්මත් ඒ තාත්තගේ FB password එක දැනගන්න එකක් නෑ. ආ නමක් ගමක් දන්නේ නම් නෑ. හැබැයි විභාගෙ කෙලවෙච්ච එකෙක්. වැඩිය සද්ද බද්ද දාන්න එපා. හෙට එක්සෑම් එකේදී උත්තර පෙන්නපන්. ඇයි පෙන්නුවේ නැත්තම් උඹ මොනවා කරන්නද? උඹේ ජීවිතේ ආසාව අත්හැර ගනි. මේ මං ඔయిత වඩා නළුවෝ දැකලා තියෙනවා. හැබැයි උන් රැඟුවට එක්කො පැයයි නැත්තම් දෙකයි. කවුද යකෝ මේ ඒරියා එකේ මට වඩා ඉන්න එකා? ඇයි රිතික් රෝෂන්, තව ශාරුක් ඛාන්. තරිඳු උඹ කාත් එක්කද ඔය කතා කරන්නේ? ඔන්න එහෙනම් මං ගියා. තරිඳු උඹ කාත් එක්කද ඔය කතා කර කර හිටියේ? ආ නමක් ගමක් දන්නේ නම් නෑ. හැබැයි විභාගෙ කෙලවෙච්ච එකෙක්. අම්මා ඒ මොකද්ද පොතක් දිග අරගෙන කරන්නේ? මම ඊයේ කාමරේදී තාත්තගේ FB password එක දැක්කා. ඒකයි. මම ගිහින් කියනවා තාත්තට ඕක. ඉතින් මං ඌට බයද? තාත්තේ. හ්ම්. ලොකු වැඩක්ද? අලුතෙන් ගෙයක් ඩිසයින් කරනවා. ඒ ගෙදරට නම් මේ වගේ කාමර නම් දාන්න එපා. ඒ ඇයි? එතකොට ඒ අම්මත් ඒ තාත්තගේ FB password එක දැනගන්න එකක් නෑ. ඔබේ පාස්වර්ඩය ඔබගේ ප්‍රථම රාජකාරිය කරගන්න.